අපි සාකච්ඡා කරමින් හිටියේ sannivedanaya හා භාෂාව කියන ප්‍රධාන පාඩමේ මුල් කොටස සාකච්ඡා කළා. අපි භාෂාව කියන්නේ මොකක්ද කියන එකත් උපභාෂාව සහ භාෂා උපාර්ජනය සම්බන්ධයෙන් අපි සාකච්ඡා කළා. මේ දෙවෙනි කොටස යම්කිසි ජනමාධ්‍යයක් තුල භාෂාව භාවිත කළ හැකි ආකාර පිළිබඳව අපිට වෙනම අධ්‍යයනය කරන්න වෙනවා. යම්කිසි භාෂාවක් ඒ භාෂාව ජනමාධ්‍ය තුල භාවිත කරන්න පුළුවන් කොහොමද? අපිට හමු වන ජනමාධ්‍ය තමයි ගුවන්විදුලිය, රූපවාහිනිය සහ පුවත්පත. එතකොට මේ ප්‍රධාන ජනමාධ්‍ය ඇතුලේ අපිට භාෂාව භාවිත කළ හැකි ස්වරූප. ඇතර මේ ජනමාධ්‍ය තුල භාෂාව භාවිත කිරීමේ ධනාත්මක ඍණාත්මක ලක්ෂණ නෙවෙයි මේ සාකච්ඡා කරන්නේ. භාෂාව සහ එය ජනමාධ්‍ය තුල භාවිත කළ හැකි ආකාර කියන කාරණේ. එයාට පළවෙනි එක භාෂණය අපිට ටිකක් හුරු පුරුදු වචනයක්. මේ භාෂණය කියන්නේ එකිනෙකා අතරේ අන්‍යෝන්‍යව භාෂාව ශබ්ද නගමින් හුවමාරුවක් සිදු වෙනවා පණිවිඩවල. ආයි මම කියනවා භාෂණයේදී භාෂාව අන්‍යෝන්‍ය වශයෙන් ශබ්ද නගමින් හුවමාරු කරගන්නත් ඕනේ. අන්‍යෝන්‍ය ක්‍රියාවලියක් වෙන්නත් ඕනේ. භාෂාව ශබ්ද නගන්නත් ඕනේ. එතකොට අන්‍යෝන්‍ය sannivedana ක්‍රියාවලියක් සඳහා භාෂාව ශබ්ද නැගීම භාෂණය කියලා අපි සරලව හඳුන්වනවා. ඊළඟට මේකේ ස්වરૂපය අනුව විවිධතා තියෙනවා. දැන් ස්වરૂපය කියලා කියන්නේ අපි ගත්තොත් එහෙම ඒ සාකච්ඡාව ටිකක් තදබල මේ ටිකක් හදිසි තත්වයක් පිළිබඳව නම් ඒ භාෂණීය ස්වરૂපය වෙනස්. ඊළඟට අපි ගත්තොත් එහෙම මේ බීලා වෙලාවක ඔය මේ මත් වෙලා කතා කරන වෙලාවක නම් භාෂණීය ස්වභාවය වෙනස්. පවුලේ අය හැන්දෑවට එකට එකතු වෙලා භාෂණය දෙනකොට ඒක වෙනස්. දැන් මේ අවස්ථාව අනුව භාෂණීය ස්වરૂපය අනුව වෙනස්කම් තියෙනවා. භාෂණයේදී අපිට ප්‍රධාන වශයෙන් කරුණු තුනක් සාකච්ඡාවට බඳුන් වෙන එකක් තමයි අනදීම්. භාෂණයේදී දැන් බලන්නකෝ අපි මිතුරෝ කතා කරනකොට යාළුවෝ කතා කරනකොට භාෂණයේදී තා සමීප කුළුපග කතා බහක් නේ තියෙන්නේ. එතකොට මේ අන දෙනවා නේද? ගණින් පැත්තකට. දැන් ඒ අන දෙන්නේ තද ඒ අතර තියෙන බැඳීමේ ප්‍රබලත්වයේ මත අනදීම් නේද? පළවෙනි පැත්තකට කියලා කියනවා. කියලා යන්නේ නැත්තම් මොකද කරන්නේ? අනේ ඵලයන්කෝ බං. ඒ කියන්නේ ආයාචනා කරන. දැන් ඉස්සෙල්ලා ඵලයන් යන්න කියලා අන දෙනවා. ඊළඟට යන්නේ නැත්තම් ඒ භාෂණය ඇතුළෙම මොකද කරන්නේ? ආයාචනා කරනවා. අනේ ඵලයන්කෝ බං කියලා කියනවා. ඒ කියන්නේ භාෂණයේදී sannivedakaya සහ ග්‍රාහකයන් අතර තියෙන බැඳීම නිසා, ඔවුන් අතර තියෙන ළඟ මිතුරුකම නිසා, ඔවුන් අතර තියෙන අන්‍යෝන්‍ය අවබෝධය නිසා නිතරම අනදීම් සහ ආයාචන දකින්න තියෙනවා. ඒ වගේම ආත්ම ප්‍රකාශන, තමන් පිළිබඳ ප්‍රකාශන, පම්පෝරි ඊටාම බහුලයි. ඒ කියන්නේ තමන් පිළිබඳ ප්‍රකාශ කිරීම ඊටාම බහුලව දකින්න තියෙනවා. උදාහරණයක් විදිහට ගත්තොත් දැන් මම මෙහෙමයි කියලා කතා කරන මලගෙවල් වල එහෙම රැයට තියෙන භාෂණයනේ. මලගෙවල් වල රැය වෙනකන් කට්ටිය භාෂණය දෙනවානේ. එතකොට එක්කෙනෙක් කියනවා මේ මෙහෙමයි අපේ මෙහෙමයි අරයා තව එකක් කියනවා එයා තව එකක් කියනවා එහෙම අරයා කියලා ඉවර වෙන්න කලින් අරයා තව එකක් පටන් ගන්නවා. මේ හැමෝම කරන්නේ මොකද්ද? ආත්ම ප්‍රකාශන. Taman පිළිබඳව නේද? පම්පෝරිය ඉදිරිපත් කරනවා, පැටිකිරිය ඉදිරිපත් කරනවා. එතකොට ආත්ම ප්‍රකාශන, අනදීම් සහ ආයාචන භාෂණයේදී තාම බහුලව දකින්න තියෙනවා. එතකොට රූපවාහිනී භාෂණය යොදන්න පුළුවන්ද? පුළුවන්. ගුවන්විදුලිය පුළුවන්ද? පුළුවන්. පුවත්පතේ පුළුවන්ද? බෑ. ඒ පුවත්පතේ බැරි භාෂාව ශබ්ද නගන්න බැහැනේ පුවත්පතක නේද? ඒ නිසා භාෂණය ගුවන්විදුලිය සහ රූපවාහිනිය විතරයි අපිට භාවිත කරන්න පුළුවන්. ඊළඟට භාෂණය මගින් සුහදශීලී වාතාවරණයක් නිර්මාණය වෙනවා. ඒකට හේතුව තමයි භාෂණයේ යෙදෙන sannivedakaya සහ ග්‍රාහකයන් සහ ග්‍රාහකයන් ඉතා කුළුපගයි මිතුරුයි ලෙන්ගතුයි. ඔවුන් ඉතා සමීප විදිහට තමයි කතා කරන්නේ. වෘත්තීමේ විදිහට නෙවෙයි කතා කරන්නේ. ඉතා සරල විදිහට කතා කරන්නේ. ඒතර ගුවන්විදුලියක අපිට දැන් අපිට මොකෝ ජනාධිපතිවරයාත් එක්ක සාකච්ඡාවක් තියෙනවා කියලා අපිට එතකොට භාෂණය දෙන්න බෑ. නමුත් ඔය chat වැඩසටහනක රිද්ම් chat වැඩසටහනේ නැත්නම් ඔය කෝපි chat හරි මොකක් හරි ඔය chat එකක නේද? ඒ වගේදී ඔන්න භාෂාව භාෂණයේ විදිහට පාවිච්චි කරන්න පුළුවන්. එතකොට එකිනෙකා අතර සුහදශීලී වාතාවරණයක් නැත්නම් පරිසරයක් නිර්මාණය වෙනවානේ භාෂණයේදී.
ඒ නිසා අපි භාෂණය කියන කාරණේ ඔය විදිහට සාකච්ඡා කරනවා. භාෂාව ජනමාධ්‍ය තුළ භාවිත කළ හැකි පළමු ක්‍රමය තමයි භාෂණය. දෙවෙනි ක්‍රමය තමයි රූපණය. රූපණය කියන්නේ භාෂාව උච්චාරණය කරන ගමන් රඟපානවා සරලයි. ඉරියව් හැසිරීම් රටා භාෂාවට එකතු කරනවා. කතා කරන ගමන් අතපය වැඩ කරනවා. කතා කරන ගමන් ඇස් ගෙඩි දෙක උඩ යනවනේ. දැන් අපි බය හිතන දෙයක් වෙනකොට ඇස් දෙක උඩ ගිහින් තිනකොට එයාගේ බය අනිත් අයට දැනෙනවා ප්‍රකාශ කරන දේ. එයාගේ හැඟීමෙන් මුහුණේ ඉරියව් වලින් මුහුණේ ඉඟි වලින් ශරීරයේ වැඩ කරන විදිහට දැන් බය හිතෙන දෙයක් කියනකොට වෙවුලනවා නම් එතකොට අර අහන කෙනාට දැනෙනවා මූණන් හොඳට බය වෙලා තමයි කියලා. ඒතර භාෂාව උච්චාරණයත් එක්ක අපි රූපණය යෙදෙනවා. ඒතකොට රූපණය වෘත්තීමය වශයෙන් යෙදෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් අපේ දිනදා ජීවිතයේත් රූපණය යෙදෙනවා. දැන් රූපණයෙන් සිද්ධ වෙන කාරණා කීපයක් තියෙනවා. එකක් තමයි අර්ථය තහවුරු වෙන්න පුළුවන්. දැන් මම වචනෙන් කියන දේ තියෙනවානේ. වචනෙන් කියන දේ තවදුරටත් තහවුරු වීමක් රූපණයෙන් සිද්ධ වෙන්න පුළුවන්. උදාහරණයක් විදිහට මම අලියා ගැන කියනකොට මං අලියා ගැන කියනකොට අත් දෙක රවුම් කරලා ලොකුවට පෙන්නන. එතකොට ඔන්න අලියා ලොකුයි කියලා තහවුරු වෙනවා. ඒ කියන්නේ මම පාවිච්චි කරන ඉරියව් වලින් තහවුරු වෙනවා. මම බය හිතෙන මොනවා හරි දෙයක් බල්ලෙක් පැන්නා එකට මං හරියට බය වුණා කියපුවාම එයාගේ මූණ ඇස් දෙක ලොකු වෙලා රතු වෙලා එහෙම තියෙනකොට අන්න අර තහවුරු වෙනවා එයාගේ රූපණයෙන්. භාෂාවෙන් කියන දේ. ඊළඟට තව වෙලාවකට වෙනස් වෙන්නත් පුළුවන්. ඒ කියන්නේ දැන් මම කවුරු හරි ඉස්සරහා ගිහින් මේ කියනවා බය වුණානේ කියලා හරි ජොලිය කියන්නේ. මූණේ කිසිම බයක් නැහැ. මූණේ පේන්නෙම සතුට. මූණේ පේන්නෙම සතුට නම් එතකොට අපි බය ගැන කිව්වට වැඩක් නැහැනේ. අර අදහස සම්පූර්ණයෙන් වෙනස් වෙලානේ යන්නේ. නේද? ඊළඟට වෙනස් වෙනව විතරක් නෙවෙයි දරුවනේ ප්‍රතික්ෂේප වෙන්නත් පුළුවන් සම්පූර්ණයෙන් අනිත් පැත්තට. ඒ කියන්නේ මං සතුටු හිතෙන පණිවිඩයක් දුක හිතින විදිහට කිව්වහම ඇත්තට මේ පණිවිඩය අනිත් පැත්තට යන්න පුළුවන්. ඒ කියන දේ වෙනස් වෙන්න පුළුවන්. දැන් අපි මේ ලොකු අලියෙක් කියලා ඇඟිලි දෙක චූටි කරලා පෙන්නුවොත් එහෙම ලොකු අලියෙක් කියලා ඇඟිලි දෙක චූටි කරලා පෙන්නනවා. එතකොට අදහස සම්පූර්ණයෙන් ප්‍රතික්ෂේප වෙනවා. ඒතර මතක තියාගන්න රූපණේදී භාෂාවේ අර්ථයන් තහවුරු වෙන්න පුළුවන්, වෙනස් වෙන්න පුළුවන් සහ ප්‍රතික්ෂේප වෙන්නත් පුළුවන්. රූපණය අන්‍යෝන්‍ය sannivedanaයේදී ඕනෙමයි. ඇයි ඒ? දෙන්නෙක් කතා කරනකොට අම්මයි දැන් මම අම්මත් එක්ක කතා කරනකොට නිකම්ම අත් දෙක කෙලින් තියාගෙන කකුල් දෙක කෙලින් තියාගෙන නේද අම්මගේ මූණ දිහා බලාගෙන කතා කරාට වැඩක් නැහැ. අම්මා මට මොනවා හරි කියනකොට අම්මගේ අතපය පොඩ්ඩක් වැඩ කරලා ඔළුව වැඩ කරලා නේද එහෙම දෙපැත්තට වැනිලා එහෙම එනකොට තමයි දැනෙන්නේ. රූපණය අන්‍යෝන්‍ය sannivedanaයේදී අවශ්‍යයි නෙවෙයි මේ කියන්නේ අත්‍යවශ්‍යයි කියලා කියන්නේ. එනිසා රූපණය රංගපෑම අර භාෂාවත් එක්ක ඉරියව් හැසිරීම් රටා භාවිත කිරීම අත්‍යවශ්‍ය දෙයක්. භාෂාව උච්චාරණයත් එක්ක ඉරියව් හැසිරීම් රටා එක්කලහම ඒක තමයි රූපණය කියන්නේ. මේක එදිනෙදා ජීවිතයේදී අත්‍යවශ්‍ය දෙයක්. ඒක ජනමාධ්‍ය තුළ භාවිත කරන්න පුළුවන්. ඒතර රූපණය පාවිච්චි කරන්න පුළුවන් මොකේද? පුවත්පතේ පුළුවන්ද? බැහැනේ. ලියන ගමන් රඟපාන්න බැහැනේ නේද? ගුවන්විදුලියේ පුළුවන්ද? පුළුවන්. රූපවාහිනියේ පුළුවන්ද? පුළුවන්. දැන් එතකොට ගුවන්විදුලියේ පුළුවන්ද කියන වචනේ ඔව්ද? ගුවන්විදුලියේ පුළුවන්. හැබැයි ග්‍රාහකයට පේන්නේ නැහැ. නමුත් දරුවනේ ග්‍රාහකයට පේන්නේ නැති වුණාට ගුවන්විදුලියේ ඔය නාට්‍ය රඟපානකොට එහෙම ටිකක් ඒ රූපණය අත්‍යවශ්‍ය බව දැනෙනවා. දැන් ඔය ඉස්සර තිබුණා මේ මුවන් පැලස්ස කියලා නාට්‍යයක්. මුවන් පැලස්ස නාට්‍යයේ රඟපානකොට මුවන් පැලස්ස නාට්‍යයේ අපේ පිනා හරි ගුරුන්නාන්සේ හරි මැණිකේ හරි කෝරළි මහත්තයා හරි ඒ නිවේදකයන් විසින් ඒ හඬ කැවීම් කරනකොට ඔවුන් එතන රඟපානවා. ඒ රඟපානකොට ඔවුන් ග්‍රාහකයාට නොපෙනුනාට ඒ රඟපාන නිසා ඔවුන්ට වඩා හොඳින් අර වචනෙන් කියන දේ පැහැදිලි කරන්න පුළුවන්. ඒ නිසා ගුවන්විදුලියේදීත් අපිට නොපෙනෙන රූපණයක් පාවිච්චි කරන්න පුළුවන්. සහ හඬ රූපණය. හඬ හරහා රූපණය දෙන්නත් ගුවන්විදුලියේදී පුළුවන්. නමුත් ගුවන්විදුලිය ඇතුලේ නිවේදකෙක් පවා තමන් නිවේදන කටයුත්ත කරනකොට තමන්ගේ අතපය වැඩ කරනවා, ඇස් දෙක වැඩ කරනවා, ඒ සියල්ල වෙනවා. එතකොට තමයි අදහස දැඩිව කියන්න පුළුවන්.
උන්න කටුවේ ඇදින්නේ නෑ මනිකේ. ඒකෙන් තමයි ඇගේ රස්නේ බලන්නේ. ඔව්. ඇගේ උණ තියනවද බලන්නේ. මේක. අපේ ගුරුනාථට නම් ඔය උණ කටුව ඕනේ නෑ. ලෙඩාගේ ඇතේ මැණික් කටුව තිබ්බාම හොඳටම ඇති. ඒ කිව්වේ අයි කුරුලේ මහත්තයෝ අපේ ගුරුනාථ කියන අමාරු සේරෝම. ඒක මිසක් ඒක මේ මට අහන්නත් බැරි වුණා නෙවෙයි. කදිරා කියන්නේ එහෙම. මේ කොහොමද දැන් කදිරා? ඒකගේ පුරස්නේ හන්දා තමයි මම මේ පේසන් වලට උත්තර බැඳ ඉන්නේ. ඇයි දවසක් මට ඇවිදින් නාටක කියලා ගියේ. තමයි කියන්නේ. නේ sorry. මගේ පාඩුවේ ඉන්ට දෙන්ටය නැත්නම් කොහෙන් පටන් අරන් කොහෙන් කෙරවල් වෙයිද කියන්න බෑ කිව්වා. හැමද හොඳයි මං එහෙනම් ඒකත් බලා ගන්නම්කෝ. මම මේක ලේසියෙන් අරින්නේ නෑ. ඕකව අල්ලගෙන ඇවි දඬු කඳේ ගහලා අනේ මේ කෙරවල් දෙයක් ගැන කෑ ගහන්න. ආදිනවල්ලා සල්පදේ ගහන්න පුළුවන් ඔය කල්වාලු ගැටුවා. හරි මං ඒක බලා ගන්නම්කෝ මැනිකේ කට පියාගෙන ඉන්නකෝ. ඒක උදන්නවද මැනිකේ? මේ දාපාරමී කඩාපහු යායෙත් නොලැබුණොත් මං ගොඩ. ඒක එහෙම යන්න හිතානේ ඉන්නවා නම් ඒිට කලියෙන් ඇවිදින්න මාව හදි ගහෙන්න කියාපන්. ඔව්. දවනද ගුණ වෙයිදියේ තැගිනි විලසට දලුගෙන අක්මැල්ල කුමරිකා යුසද මිරිකා ගෑවිට මුළු ලොවේ විවි උදා වූ ලෙස ගිනි දවිසයයි දුරු කොට අම්මා දැන් නම් ඩින්ඩක් විතර සනීපයි. තාම ඇඳටම වෙලා දින්නේ නෑ ඔය අද ස්ටොප් වෙලා අන්ති පුටුවට වෙලා වුන්නේ. අම්මත් එක්කලා පොර්ලේ මහත්තයා කතා කළාද? මොකෑ නැත්තේ කතා කළා. ඒ විතරක් නෙවෙයි කදිලා ගැන විස්තර අහලා පොර්ලේ මහත්තයා කෑමර දෙන්න තිබාගත්තේ නැත. බොහොම අමාරුවෙන් තමයි ගැලවිලා ආවේ. ඒ අය ගැන පොර්ලේ මහත්තයා මොනවද ඇහුවේ අම්මා? කදිලා කියලා තියෙන ඒවා මේ නිකන් හිටින්න ආමලි ඒ මහසෝනේ අස්සෙනි මොනවා කිව්වත් උඹලට ඒ ගෑණිය තමයි හරි කියලා තේන්නේ. ඒක තමයි හරි. අමුතගේ අද්දරක් කියනවා කියලා කිසිම හැඟීමක් නැතුව. ඊතර ඉන්න දරුපටව ටික කන්නේ කොන්නේ කොහොමද කියලා බලන්නේ නැතුව. ඉතින් ඉතින් කාර්යය ආයතනයෙන් වල ඇවිදින්න උඹට ගෙදරින් කන්නේ නෙමෙයි වතුර ඉවත්ගේ පිනා මේක කියාරයි කියලා අහන්නත් බැරි මම ඉතින් එහෙමට වමනාවක් හම්දාව නෙවෙයි නිකන් දුක සැප බලන්ට ආවේ. මේ ඉතින් මේ නිකම්ම ආවත් නෙවෙයි මේ දැන් ඩිංගක් ඉරත් මුදුන් වෙන්න වගේ නේද නාමල්. මේ ඉතින් ඒකටමත් නෙවෙයි මේ උඹලා දවල්ට කොටා බාන්තේ මම ඒකේ ඇස්වල කඳුළු පිරුණේ බැලි කැටයකට හිතේ අමාරුකට කියලා කියන එක මහා ලොකු කෙන්ගෙඩියක් නෙවෙයි රම්මැණිකේ. මේ වතුර කොදෙන්ට මොකක්ද එයා කියනවා එහෙනේ? රම්මැණිකේගේ ඇස්වල පාට දිහා බලලා මං ටක්කෙටම කිව්වා අඬලා තියෙනවයි කියලා. මේ බැරි නෑයි කියන්නේ. මොකෑ නැත්තේ? රම්මැණිකට මුතුබණ්ඩ මහත්තයාව යන්තම් දැන් තමයි නලුව ගත්තේ. මුතුබණ්ඩ මහත්තයා මේ යායේ ඉන්නකල් හැම එකාටම උදව් පදව් කරාල සමුන්ගේ පාඩුවේ වුණා. කාගේවත් ඒකට තන්න ඇතියක්, කොරෝදයක්, වෛරයක් හිත ඇතුලේ තියාගත් උන්න කෙනෙක් නෙවි. තවත් කාලයක් උන්න නම් තමා හොඳ. මම යනවා පිළිදිලිද ගාවට ගියුන් යඟපත ටිකක් හොදගෙන ඉන්න. එහෙම තමයි රම්මැණිකේ ගෑනුන්ගේ තියෙන මොලේට හැඳි මිටේ දෙකල නෙමෙයි කියන්නේ. ඒ වගේ වෙලාවකට සම්මයක් බොරුවක් නොකිය බෑ.
රූපණයේදී අපිට තියෙන ලොකුම වාසිය තමයි ගුවන්විදුලියේදී කෙසේ වෙතත් රූපවාහිනියේදී මේක ඉතාම බහුලව පාවිච්චි වෙනවා. යම්කිසි අදහසක් දැඩිව කියන්න පුළුවන්. ඒ කියන්නේ කියන අදහස වඩා හොඳින් ප්‍රක්ෂේපණය කරන්න පුළුවන් කාටද? ග්‍රාහකයාට. ඔහුගේ වචනෙන් කියන දේවල් වලට අමතරව ඔහුගේ ඉරියව්, ඉඟි, සංඥා වගේ දේවල් භාවිත කරලා අපිට පුළුවනි ඒ පණිවිඩය ඉතාම නිවැරදිව දෙන්න. ඒ කියන්නේ දැඩිව ප්‍රක්ෂේපණය කරන්න පුළුවන්. දැන් රූපණය හැමෝම එකම විදිහටද කරන්නේ? නෑ. පුද්ගල බද්ධයි. දැන් අපේ අම්මා කතා කරන විදිහට නෙවෙයි තාත්තා කතා කරන්නේ. තාත්තා කතා කරන විදිහට නෙවෙයි අයියා කතා කරන්නේ. ඔවුන්ගේ හැසිරීම වෙනස්. දැන් ගුරුවරු ගත්තොත් එක් ගුරුවරයා Taman කතා කරන විදිහට හැසිරීම රටා වෙනස් වෙනවා. රූපවාහිනී නිවේදකයෙක් ගත්තොත් එක් නිවේදකයාගෙන් නිවේදකයාට ඔහුගේ හැසිරීම, භාෂාව, ඊළඟට ඔහුගේ රූපණය, ඉංගි, ඉරියව් සියල්ල වෙනස් වෙනවා. පුද්ගල බද්ධයි. ඒ පුද්ගලයාට ලැබිච්ච රූපණ හැකියාවන් අනුව පුද්ගල බද්ධව තමයි රූපණය සිද්ධ වෙන්නේ. හැමෝම එකම විදිහටම රූපණය දෙන්නේ නැහැ. අපි දන්නවා ඉතාම විශිෂ්ට ගණේ රූපණ ශිල්පීන් ඉන්නවා. සහ තාම බාලබොළඳ ගණේ රූපණ ශිල්පීනොත් ඉන්නවා. දැන් රංජන් රාමනායක කියන රූපණ ශිල්පියා ඔහුට සමහර තැන්වල අපි බහුභාර්යා වගේ චිත්‍රපටයක හොඳ රංගනයක් දැක්කා. නමුත් පස්සේ කාලෙක ඔහු රඟපාන බව අපිට දැනෙනවා. රූපණයේ යෙදෙන බව අපිට දැනෙනවා. ඒක මේ ඒ පුද්ගලයාට ඒක හරියන්නේ නැහැ. මේක එයා බලෙන් පුරුදු වෙලා රඟපානවා වගේ පේනවා. නමුත් ජෝබේ වික්‍රම වගේ නළුවෙක් රඟපානකොට අපිට දැනෙනවා ඔහු රඟපාන බව නෙවෙයි, ඔහු එහි ජීවත් වෙන බව. ඒ කියන්නේ මේ වෘත්තීමය රූපණ ශිල්පියෙකුට උනත් අර රූපණය පුද්ගල බද්ධයි සහ එය ඉබේ පුහුණුවන්නක්. දැන් අපි කතා කරනකොට ගුවන් රූපවාහිනී නිවේදකෙක් ඔහුගේ අතපය වැඩ කරන එක බලෙන් පුරුදු වෙන්න බෑ. ඒක ස්වභාවිකව ඕගෙන් එන්න ඕනේ. ඒ නිසා රූපණය ඉබේ පුහුණුවන්නක් මිසක එය අපි පස්සේ කාලෙක බලෙන් ඉගෙනගත්තු දෙයක් නෙවෙයි. හැබැයි මෙය ඉබේ පුහුණු වුණාට වර්ධනය කරගන්න පුළුවන්. දැන් කවුරු හරි හිතුවොත් මේක වර්ධනය කරගන්න බෑ කියලා නෑ, වර්ධනය කරගන්න පුළුවන්. දැන් අපිට යම් කුසලතාවක් තිබුණොත් රූපණේ අපිට ඒ කුසලතාව වර්ධනය කරගන්න ඕන තරම් හැකියාව තියෙනවා. එතකොට දැන් බලන්නකෝ පළවෙනි එක භාෂණයේ රූපවාහිනිය පුළුවන්, ගුවන්විදුලිය පුළුවන්, පුවත්පතේ බෑ. ඊළඟට රූපණය ගුවන්විදුලිය පුළුවන්, නමුත් ඒක ග්‍රාහකයාට පේන්නේ. රූපවාහිනිය පුළුවන්, පුවත්පතේ බෑ. තුන්වෙනි එක තමයි භාෂා භාවිතයේ මොකද්ද? විවරණය. දැන් විවරණය කියපු ගමන් අපි දන්නවා යමක් පිළිබඳ හොඳ නරක කියන එක තමයි විවරණය කියලා කියන්නේ. ඒතර භාෂාව මගින් අපිට විවිධ දේ විවරණය කරන්න පුළුවන්. චිත්‍රපටයක් විවරණය කරන්න පුළුවන්, පුද්ගලයෙක්ව විවරණය කරන්න පුළුවන්, ආගමක් විවරණය කරන්න පුළුවන්, යම් පාඩමක් විවරණය කරන්න පුළුවන්, ගීතයක් විවරණය කරන්න පුළුවන් නේද? එතකොට භාෂාව භාවිත කරලා අපිට යමක හොඳ නරක කියන්න පුළුවන්. ඉතින් භාෂාව භාවිත කරලා අපි යමක හොඳ නරක කියන දෙයට අපි කියනවා විවරණය කියලා. මේ විවරණය භාෂාවේ ලිඛිත භාෂාවෙමුත් පුළුවන්. ඒ කියන්නේ පුවත්පතකත් ඕනනම් විවරණය දෙන්න පුළුවන්. විචාරක වෙන්න ඕනේ පුවත්පතේ. ගුවන්විදුලියෙත් පුළුවන්, රූපවාහිනියෙත් පුළුවන්. එහෙනම් අපි කලින් මේ භාෂා භාවිත ප්‍රභේද දෙකම පුවත්පතේ භාවිත කරන්න බැහැයි කියවනේ භාෂණය සහ රූපණය. නමුත් විවරණය පුවත්පතෙත් පුළුවන්, ගුවන්විදුලියෙත් පුළුවන්, රූපවාහිනියෙත් පුළුවන්. දැන් අපිට විවරණය ඕනේද? අත්‍යවශ්‍යයිනේ. මොකටද? දැන් යමක හොඳ නරක අපි දැනගන්න ඕනේ නැද්ද? ඕනනේ. උදාහරණයක් විදිහට මේ රජයේ කොරෝනා වසංගත ක්‍රියාවලිය පිළිබඳ විවරණයක් ඕනේද නැද්ද? ඕනේ. දුර්වලතා දැනගන්න, හොඳ නරක දැනගන්න, මහන්සි වෙන විදිහ දැනගන්න විවරණය ඕනේද? ඕනේ. එතකොට සමාජයේ තියෙන සියලු භෞතික දේවල්, ඊළඟට කලාත්මක නිර්මාණාත්මක දේවල්, අභෞතික දේවල් මේ සියල්ල පිළිබඳව යම් විවරණයක් අපිට අවශ්‍යයි ඒ තේරුම් ගන්න. ඒ කියන්නේ අපිට යමක් තේරුම් ගන්න පුළුවන් ඒ පිළිබඳව යම් කිසි කෙනෙක් විවරණය කළොත්. අපි ගෙදරදී අම්මා හදලා දෙන පරිප්පුවකේ ලුණු මදි කිව්වත් ඒකත් විවරණයක් තමයි. මොනවද මේ භාවිත කරන්නේ? භාෂාව. එහෙනම් භාෂාව මගින් රූපවාහිනියේ, ගුවන්විදුලිය සහ පුවත්පතේ විවරණය දෙන්න පුළුවන්. ජනමාධ්‍ය තුළ නිතරම මේ විවරණය තියෙනවා. ප්‍රවෘත්තියක් ගත්තත් විවරණය තියෙනවා, සාකච්ඡාවක් ගත්තත් විවරණය තියෙනවා, දේශපාලන සංවාදයක් ගත්තත් විවරණය තියෙනවා. ඒකවල ජනමාධ්‍ය කරුවන්, කියන්නේ මාධ්‍යවේදීන් මෙහෙයවන ගමන් විවරණය දෙනවා, ලියන ගමන් විවරණය දෙනවා. දැන් ශාම්නුවන් ගණේවත්ත විවරණය දෙනවා. එයා ආර්ථික විද්‍යා
සම්බන්ධ යම් ලිපියක් දිවයින පත්තරේ ලියන ගමන් කීර්ති වර්ණකොළ සූරිය විවරණය දෙනවා ආරක්ෂක තොරතුරක් ලියන ගමන්. ඒ කියන්නේ පුවත්පතට ලියන කෙනෙක් ලියන ගමන් විවරණය යෙදෙනවා. ඊළඟට ගුවන්විදුලියක නිවේදකයෙක් නිවේදන කටයුතු කරන ගමන් විවරණය යෙදෙනවා. රූපවාහිනියක නිවේදකයෙක් විවරණයේ යෙදෙන විවරණයේ යෙදෙනවා නිවේදන කටයුතු කරන ගමන්. නේද? එතකොට ජනමාධ්‍ය කරුවන් ග්‍රාහකයනුත් විවරණයේ යෙදෙනවා. ඒ මොකද්ද? ග්‍රාහකයෝ කියන්නේ කවුද? පත්තරේ කියවන අපි, ගුවන්විදුලිය අහන අපි සහ රූපවාහිනිය බලන අපි. අපි රූපවාහිනිය ටෙලිනාට්‍ය බලන ගමන් කියනවනේ ආ බලන්නකෝ අරකේ ඇටි අයියෝ අර රංගපාන්නේ නැහැනේ හොඳට බලන්නකෝ අරක හරි කැතයිනේ බලන්න අර රංගපෑම අර වර්ණ භාවිතේ හරි නැහැනේ සංගීතයෙන් අන්තිමයි. මේ ග්‍රාහකයෝ කියන්නේ ගුවන්විදුලියේ වැඩසටහනක් අහගෙන ඉඳලා අහගෙන ඉන්න අය බලනවා කිසි කමකට නැහැනේ මේක තේරෙන්නේ නැහැනේ කියනවනේ. පත්තරයක් කියවලා ඉවර වෙලා අපි කියනවා අයියෝ මොනවද මේ ලියලා තියෙන්නේ මේවා කියවන්න පුළුවන්ද කියලා කියනවා. එහෙනම් විවරණයේ යෙදෙන්න පුළුවන් ජනමාධ්‍ය කරුවන්ට විතරක් නෙවෙයි ග්‍රාහකයන් වෙච්ච අපිටත් පුළුවන්. ඒකෙදි භාෂාව විතරක් තිබිලා බෑ පුතේ විවරණයේ යෙදෙන්න. දැන් භාෂාව තිබුණාම විවරණයේ යෙදුනාම ඕකේන අදහස පැහැදිලි නෑනේ. ඒකට විවරණයේ යෙදෙන්න නම් ඕකට පුද්ගලිකව යම්කිසි දැක්මක් තියෙන්න ඕනේ අදාළ දේ ගැන. දැන් මට ලංකාවේ දේශපාලනය ගැන විවරණයේ යෙදෙන්න දේශපාලනය පිටිපන්ද දැනුමක් නැතුව භාෂාව විතරක් තිබිලා කරන්න බෑනේ. ඊළඟට මගේ හිතේ මතවාදයක් නැත්නම් දේශපාලනික කාරණා පිළිබඳව මට විවරණය දෙන්න බැහැනේ. මට ගීතයක් විවරණය දෙන්නම් ඒ ගීතය පිළිබඳව මට තියෙන දෘෂ්ටියක් තියෙන්න ඕනේ. ඒ පිළිබඳ මතයක් ගොඩනගෙන්න ඕනේ. භාෂාව විතරක් දැනගත්තට මට ගීතයක්වත් නවකතාවක්වත් කෙටි කතාවක්වත් විවරණය දෙන්න බෑ. ඊළඟට භාෂාව යොදා ගනිමින් කරනු ලබන්නේ පුද්ගලික දෘෂ්ටිය සහ මතවාද ඉදිරිපත් කිරීමයි කියන මේක හරිද වැරදිද? ඇත්තටම විවරණයේදී කරන්නේ පුතේ අපි පොදු මතයක් ඉදිරිපත් කිරීමක් නෙවෙයි. විවරණය කරන්න, විවේචනය කරන්න, විවරණය සිදු කරන පුද්ගලයා Tamanගේ පුද්ගලික මතය තමයි ග්‍රාහකයාට දෙන්නේ. ඔහු ලිව්වත් එහෙමයි. පත්තරයකට ලිව්වත් ඔහුගේ පුද්ගලික මතය තමයි ඔහු දෙන්නේ. පුද්ගලික දෘෂ්ටිය ඔහු දෙන්නේ. පොදු දෙයක් නෙවෙයි. නමුත් ඒ පොදු බවට පත් වෙන්න පුළුවන්. ඒ පොදු අදහසකට අයිති වෙන්න පුළුවන්. නමුත් දෙන්නේ පුද්ගලික මතය. ගුවන්විදුලියත් එහෙමයි, රූපවාහිනියත් එහෙමයි. භාෂාව යොදාගෙන ඔහු කරන්නේ Tamanගේ පුද්ගලික මතය, පුද්ගලික දෘෂ්ටිය සමාජගත කිරීම. අපි විවරණය කරනකොට මේ ලෝකේ හැමෝම එකම විදිහට විවරණය කරන්න ඕනේද? දැන් අපි ගත්තොත් උදාහරණයක් විදිහට මේ සනත් නන්දසිරි මහත්මයා ගායනා කරන වරදක් කළත් සිතකින් නොවේ ගීතේ. ඔබ මෙන්න යත් ඇය මෙන්න ඔබත් මට මාගේ ඇස් දෙක වගේ. එතන මේ ගීතේ විවරණය කරනකොට මම කියනවා මේ කියන්නේ පෙම්වතියන් දෙන්නෙකුට පෙම් කරපු එක පෙම්වතෙක්. ඔබ මෙන්න යත් ඇය මෙන්න ඔබත් මට මාගේ ඇස් දෙක වගේ. ඔබේ ගිනි නිවා ඇගේ හිත දවා අප එක් වෙලා කොමටද? දැන් තව කෙනෙකුට මේක විවරණය කරන්න බැරිද මේ Tamanගේ අම්මයි Tamanගේ පෙම්වතියයි කියලා. ඒ කියන්නේ දැන් ඔබ මෙන්න යත් ඇය මෙන්න ඔබත් මට අම්මත් ඕනේ ඔයත් ඕනේ. අම්මා විරුද්ධයි මේකට කැමති නැහැ. නමුත් මට ඔයත් නැතුව බෑ අම්මගේ හිත රිද්දලා ඔයත් එක්ක එකතු වෙන්නත් බෑ. ඔබ ගිනි නිවා ඇගේ හිත දවා අප එක් වෙලා කුමටද? නේද? ඔයාගේ ගිනි නිවනවා නමුත් ඇගේ හිත දවනවා නම් අම්මගේ හිත දවනවා නම් අපි එකතු වෙලා වැඩක් නෑ. අපිට එහෙමත් විවරණය කරන්න පුළුවන්. නේද? ඊළඟට රම්බණ්ඩා සෙනවිරත්න ලියපු දවසක් පැල නැති හේනේ ගීතය ඕනනම් කෙනෙකුට විවරණය කරන්න පුළුවන්. එය මව්ගුණ ගීතයක් කියලා. මව්ගුණ ගීතයක් තමයි. ඔහුට ඕනනම් අපිට ඒක විවරණය කරන්න පුළුවන්. මේක අර දවසක් පැල නැති හේන කියලා කියන්නේ තාත්තා නැති ගෙදරක. එතකොට ඒ කාරණාත් එක්ක දුප්පත් පවුලක කියන කාරණේ කියන්නත් පුළුවන්. ඊළඟට මේ ගණිකාවක් සම්බන්ධයෙන් කියන කාරණයක් කියලා කෙනෙකුට විවරණය කරන්නත් පුළුවන්. ඔහුගේ දැක්ම අනුව ඔහුගේ දෘෂ්ටිය අනුව. දැන් විවරණයකට කාටවත් වරදක් කියන්න බෑ. විවරණයේ යෙදෙන්නේ Tamanගේ පුද්ගලික දෘෂ්ටි කෝණයෙන් නිසා. එතකොට අපිගේ විවරණයන් ලෝකයේ තියෙන එක් විවරණයන් එක් ආකාරයි. ලංකාවේ චිත්‍රපට විවරණය කරන අපි ගත්තොත් ගාමිණී වේරගම. ගාමිණී වේරගමගේ චිත්‍රපට විවරණයක් ඇත්තටම ඔහුට අනන්‍ය වෙච්ච දෙයක් තියෙන්නේ. නේද? ඒතර විලියගොඩ මහත්තයාගේ විවරණයක් ගත්තොත් ඔහුට අනන්‍ය වෙච්ච ක්‍රමයක් තියෙන්නේ. ඒ නිසා අපි සිනමාව විවරණය කරද්දී ඔහු Tamanට ආවේනික වෙච්ච ක්‍රමයක් පාවිච්චි කරනවා. හැබැයි ඔහු මොකද්ද පාවිච්චි කරන්නේ? භාෂාව. ඔහු පාවිච්චි කරන්නේ භාෂාව. දැන් ලියන අය විවරණය කරනකොට විවරණය කරන්නේ එක් විදිහට.
ඒතර උන් පාවිච්චි කරන්නේ මොකද්ද? භාෂාව. එහෙමනම් භාෂාව භාවිත කරමින් පුවත්පතෙත් ගුවන් විදුලියෙත් රූපවාහිනියෙත් කියන මාධ්‍ය තුනේම විවරණේ යෙදෙන්න පුළුවන්. ඊළඟට හතරවෙනි භාෂා භාවිත ප්‍රභේදය තමයි කතනය. කතනය කියලා කියන්නේ අදහස් වචන හඬ නැංවීමෙන් ඉදිරිපත් කරන තැනක්. අදහස් සහ වචන හඬ නංවනවා. ඒකෙන් Tamanගේ හඬ ඉහළට නංවනවා. ඒකේ අකුරු ශබ්දම නෙවෙයි යම් යම් හඬ එකතු වෙන්න පුළුවන්. ඒ කියන්නේ කතනයට හඬක් ඕනේ. භාෂණයයි කතනයයි භාෂණයේදී අපි කියවනේ අර හඬ නැංවීමෙන් අදහස් සෝමාරු කරගෙන භාෂණය දෙනවා කියලා. පළමුවෙනි මේක භාෂාවේ ජනමාධ්‍ය තුළ භාවිත කරන ස්වරූපයේ පළවෙනි එක අපි කිව්වේ භාෂණය කියලානේ. භාෂණයේදී අපි කියවනේ එකිනෙකා අතර ශබ්ද නගමින් හඬ නංවමින් අදහස් සෝමාරු කර ගන්නවා කියලා. මේක එතකොට මේ කතනය සහ භාෂණය අතර යම් සමානකමක් තියෙනවා. හැබැයි මේ දෙකේ ප්‍රධාන වෙනසකුත් තියෙනවා. ඒක තමයි භාෂණය හැම වෙලාවෙම අදහස් හෝමාරු කර ගන්නවා. ඒ කියන්නේ ද්විමාර්ගිකයි. සංනිවේදකයා කියනවා ග්‍රාහකයා ප්‍රතිචාර දක්වනවා ප්‍රශ්න කරනවා ආය උත්තර දෙනවා. ඒ කියන්නේ දෙපැත්තටම ගමන් කරනවා. එතකොට භාෂණය කතනය කියන දෙකේ සමාන ලක්ෂණ තියෙනවා. හැබැයි භාෂණය ද්විමාර්ගිකයි කතනය ඒකමාර්ගිකයි. ඒ නිසා කතනය ගුවන්විදුලියෙත් පුළුවන් රූපවාහිනියෙත් පුළුවන් පුවත්පතේ බෑ. ඒ බැරි පුවත්පතේ කතා කරාට පේන්නේ නේද? ඇහෙන්නේ නේද? භාෂාව නිර්මාණශීලීව භාවිත කිරීම කතනයේදී ඉතාම වැදගත්. දැන් කතා කරන කෙනෙකුට උදාහරණයක් ලංකාවේ ගත්තොත් ප්‍රේමකීර්ති දල්විස් තමයි ලංකාවේ ගුවන්විදුලි සහ රූපවාහිනී නිවේදන කලාවේ හැරවුම් ලක්ෂය. ඔහුගේ නිර්මාණශීලී භාෂා භාවිතය නිසා ග්‍රාහකයා පුදුම විදිහට ආකර්ෂණය කරගෙන තිබුණා. දැන් එක වෙලාවක ප්‍රේමකීර්ති දල්විස්ට වැඩ තහනමකට ලක් වෙනවා. ඔහු රජරට සේවයට යවනවා මේ පනිෂ්මන්ට් ට්‍රාන්ස්ෆර් එකක් විදිහට. ඒ කියන්නේ දඬුවම් මාරුවක් විදිහට. ඔහු නැවත ගුවන්විදුලියට එනවා. ගුවන්විදුලියට ඇවිත් ඔහුගේ පළවෙනි වැඩසටහනේදී ඔහු කරන්නේ මයික් එක ඔන් කරලා ගුවන්විදුලියේ තමන් ඉඳගෙන හිටපු පුටුව බිම දානවා. ඔබ දන්නවා ගුවන්විදුලියේ මයික්‍රොෆෝන් ඉතාම සියුම් ඉදිකටුවක් වැටුණත් ඒ හඬ පවා ඇහෙනවා. එතකොට පුටුව පෙරළුණු හඬ ඇහෙනවා. එතකොට ප්‍රේමකීර්ති පටන් ගන්නවා කොහොමද? ඔබ හිතුවා නේද ප්‍රේමකීර්ති වැටුණා කියලා? නෑ, පුටුව විතරයි වැටුනේ. ප්‍රේමකීර්ති තවම එහෙමම ඉන්නවා. මොකද්ද ඔහු කිව්වේ? ඔහුට දඬුවම් දුන්නට මාව වටන්න බෑ. මම එහෙමම ඉන්නවා, මගේ පුටුව විතරක් වැටුණා. ඒ වගේ නිර්මාණශීලී සංනිවේදකයෙක්. එතකොට දැන් අපි දන්නවා මෑත කාලයේදී කිංශ්‍රී රත්නායක සිරසෙන් ආපු. ඒතර කිංශ්‍රී රත්නායකත් නිර්මාණශීලී කතනයේ දෙන්නේ. නිර්මාණශීලී භාෂාව භාවිත කරන්නේ. ප්‍රසන්න චන්දන බණ්ඩාර නිර්මාණශීලී කතනයේ දෙන්නේ. නිර්මාණශීලී භාෂාව භාවිත කරන්නේ. ඊළඟට අපි දන්නවා පොඩි මල්ලි සහ පුංචි මල්ලි කියන දෙන්න. ඔවුන්ගේ ආකෘතිය වෙනස්. ඔවුන් හාස්‍යෝත්පාදක ආකෘතියක ඉන්නේ. නමුත් ඔවුන්ගේ භාෂා භාවිතයේ හැකියාව කතනයේදී ඊටාම නිර්මාණශීලීව ඔවුන් භාවිත කරනවා. එනම් භාෂාව නිර්මාණශීලීව භාවිත කරන්න පුළුවන් කතනයේදී. ගුවන්විදුලිය සහ රූපවාහිනිය පුවත්පතේ බෑ. ඊළඟට විවිධ පුද්ගලයන් කතනයේදී උච්චාරණය කරනකොට යම් යම් වචන ඔවුන්ට වෙන වෙනම ලක්ෂණ තියෙනවා. දැන් සමහර අය ඉන්නවා කතා කරන වචන 3කට විතරක් අපි හාමුදුරුවනේ කියලා කියනවා නේ. සමහර ඉන්නවා ඔය අපේ ඇමතිවරයෙක් ඉන්නවා ත් කියලා බදුල්ලත් කියලා කියනවානේ. බදුල්ලත් අම්බන්තොටත් කියලා ඒ අල්ත යන්න උච්චාරණය කරනවා. ඒවා ඒ ගිනිකාගේ උච්චාරණය කිරීම යම් යම් හැකියාවන් සහ විශේෂතා. දැන් ඔය මේ විමල් විරවංශ කියන දේශපාලකයා ඔහුගේ අනිකුත් අයට වඩා උච්චාරණය අපිට ඔහුගේ දේශපාලනය අදාළ නැහැ, මතය අදාළ නැහැ. ඒකට අපි ගරු කරනවද නැද්ද කියන එක අදාළම නැහැ. නමුත් ඔහුගේ භාෂා උච්චාරණය ඊටාම විශිෂ්ට ගණයේ භාෂා උච්චාරණයක් ඔහුට තියෙනවා. එතකොට ඔහුට තියෙන භාෂා උච්චාරණය නැහැ මහින්ද රාජපක්ෂ මහත්මයාට. ඔහුට තියෙන භාෂා උච්චාරණය කියාව නැහැ රනිල් වික්‍රමසිංහ මහත්තයාට. ඒ භාෂා උච්චාරණය නෙවෙයි තියෙන්නේ සජිත් ප්‍රේමදාස මහත්තයාට. නිවේදකයන් ගත්තත් අපිට හමු වන එක් නිවේදකයන්ගේ නිවේදිකාවන්ගේ භාෂා උච්චාරණය සහ මුලින්
වෙනස් වෙනස් ලක්ෂණ තියෙනවා. ඒ නිසා විවිධ පුද්ගලයන් දරුවනේ කතනයේදී වචන උච්චාරණය කරන්නේ විශේෂ ලක්ෂණ සහිතව. ඊළඟට අවස්ථානුකූල කතන රටාව, රිද්මය, වේගය සහ යෙදුම්. දැන් මේක ටිකක් සවිස්තරව දැනගන්න ඕනේ දෙයක්. අවස්ථානුකූල කතන රටාව. දැන් මම අපි හිතමු මට ගුවන්විදුලියෙන් සජීවී විස්තර කතනයක් දෙන්න ලැබෙනවා ක්‍රිකට් තරගයක කියලා. එතකොට මම ක්‍රිකට් තරගයක විස්තර කතනය දෙනකොට ක්‍රිකට් තරගයේ තියෙන ජීව ගුණය රැකෙන විදිහට ඒ වේගයෙන් ග්‍රාහකයාට පණිවිඩය දෙන්න එපා. එතකොට දැන් මම මෙහෙම කිව්වොත් එහෙම ඔව් සනත් ජයසූරිය පින්වතා පන්දුවත් අතින් අරගෙන දිවෙනවා පන්දුවක් කැවීම සඳහා කිව්ව ක්‍රිකට් ගතියක් නැහැ. ක්‍රිකට් ගතියක් එන්න ඕනේ. එතන ඒ ක්‍රීඩාශීලී බව, ඒ කතන රටාව, ඒ අවස්ථාවනු එන්න ඕනේ. ඔහුගේ රිද්මයත් එහෙමයි. ඊළඟට කතා කරන වේගයත් එහෙමයි. ඊළඟට දැන් අපි ගමුකෝ මේ මලගෙදරක වගේ දෙයක මේ විස්තර කතනයක් කරන්න හම්බ වෙනවා කියලා. අපි සමෙච්චල් ජෝතිපාල නැත්නම් ජයලත් මනෝරත්නයන්ගේ මේ අවසන් කටයුතු පිළිබඳව කියලා හිතන්නකෝ. ජයලත් මනෝරත්නයන්ගේ අවසන් කටයුතු පිළිබඳ සජීවීව ගුවන්විදුලියට විස්තර කතනයක් දෙන්න කියලා කියනවා. දැන් මම කොහොමද දෙන්නේ? ඔව් අපිට පේනවා දිවයිනේ නන්දසින් පැමිණි බොහෝ ජනයා සුදු අතින් සැරසිලා ජයලත් මනෝරත්නයන් මේ සහායක නිර්මාණකරුවට, වේදිකා නාට්‍යකරුවට, ගායන ශිල්පියාට මේ සකල හැකියාවන් සහිත නිර්මාණකරුවට සහාය දැක්වීම සඳහා උට නිවන් සුව පැතීම සඳහා නිවේනේ නන්දසින් පැමිණි ජනයා සුදු අතින් සැරසී හැඩුව කඳුලින් යුතු එකතු වෙලා ඉන්නවා කියලා ඔන්න කියාගෙන යනවා. කොහොමද වේගෙනේ? දැන් ඒ වේගෙන් කිව්වහම, ඒ රිද්මෙන් කිව්වහම, ඒ කතන රටාවෙන් කිව්වහම අපිට මේක මලගෙදරක් බව දැනෙනවද? මේක ශෝකී අවස්ථාවක් විදිහට දැනෙනවද? නැහැ. එහෙමනම් කතනයේදී ඊට ගැළපෙන ලෙස කතනයේ දෙන්න ඕනේ. දැන් ඔහු කොහොමද කියන්න ඕනේ? දේශයේ මේ මහා කලාකරුවා මේ දය වෙනුවෙන් ඉටු කළ ආනබිභවනීය මෙහෙය සමරනුවස් ඔහුට ආදරය කරන බොහෝ ජනයා සුදු අතින් සැරසී නිවැදිවයිනේ නන්දෙසින් මේ නිදහස් චතුරස්‍ර භූමියට එක්රොක් වී තිබෙනවා. දැන් එහෙම කිව්වහම අපිට අර ඒ රටාව ඒ අවස්ථාවට ගැලපෙනවා. ඒ නිසා අපි විතා වේගවත් අවස්ථාවන දැන් සුනාමිය වගේ එකක් ගැන නම් කියන්නේ අපිට ඒ අවස්ථාවට ගැලපෙන විදිහට තමයි ඒ කටයුතු සිදු කරන්න ඕනේ. ඒ නිසා මේ කතන රටාව, රිද්මය, වේගය ඊළඟට පාවිච්චි කරන වචන සමහර ඒවානේ. දැන් අවමංගල ස්වභාවයේදී පාවිච්චි කරන වචන මංගල ස්වභාවයේදී පාවිච්චි කරන්න බෑනේ නේද? අපි ශෝකාකූල මංගල ස්වභාවයෙන් අවසරයි එහෙම කියන්න බෑනේ. එතකොට ඒ වචන යෙදුම් සියල්ලම ඒ තැනට ගැලපෙන්න ඕනේ. ඒ නිසා කතනය ඇත්තටම පුළුවන් ගුවන්විදුලියේදී සහ රූපවාහිනියේදී විතරයි, පුවත්පතේදී භාවිත කරන්න බෑ. ඊළඟ එක තමයි පස්වෙනි එක අවසන් එක ලේඛනය. ඒ කියන්නේ භාෂණය, රූපණය, කතනය, විවරණය සහ ලේඛනය. දැන් ලේඛනය කියන්නේ භාෂාව ශබ්ද වලින් අපි හෝඩිය නිර්මාණය කරගෙන ඒ හෝඩිය මුද්‍රිත මාධ්‍යයකට නැත්නම් ලිඛිත මාධ්‍යයකට ගන්න ඕන නම් අපි අකුරු නිර්මාණය කරගත්තා. ඒ අකුරු එකතු කරලා වචන හදාගත්තා. ඒ වචන එකතු කරලා අර්ථවත් භාෂාවක් නැත්නම් වාක්‍ය නිර්මාණය කරගත්තා. අන්න ඒ නිසා අපි කියනවා ලේඛනය කියන්නේ අර්ථවත් ලෙස ලිවීමයි කියලා. ලේඛනය කියන්නේ මොකද්ද? අර්ථවත් ලෙස ලිවීමයි. ලේඛනය කියන්නේ අර්ථවත් ලෙස ලිවීමයි. එහෙනම් මේක අකුරු ලිවීමක් නෙවෙයි. අකුරු ලිව්වට ලේඛනයක් නෙවෙයි. වචන ලිව්වට ලේඛනයකුත් නෙවෙයි. ඉතින් ලේඛනයට අරමුණක් තියෙන්න ඕනේ. ඒ ලේඛනයෙන් යම් අදහසක් පණිවිඩයක් එන්න ඕනේ. නේද? ඌරා වේය මඩ නෑ. ඉතින් ලිව්වහම ඌරා මඩ නෑ වේය කියන එක මාරු කරනවා. ඌරා වේය මඩ නෑ. කියලා ලිව්වහම අදහසක් එන්නේ නෑ. එතකොට ලේඛනය කියන්නේ මේ ඔහේ අකුරු ලියන එක, ඔහේ වචන ලියන එක නෙවෙයි. යම් අරමුණකට අදහසක් මතුවන විදිහට ලේඛනය යෙදීම. එතකොට අර අරමුණ ඉටු කරගන්න තමයි ලේඛනය සම්පාදනය කරන්නේ. ඒතර මගේ අරමුණ ග්‍රාමසේවක මහත්තයාගෙන් උදව්වක් ගන්න එක නම් මගේ ලිපියම හදන්න ඕනේ අර ග්‍රාමසේවක මහත්තයාට අරමුණ මට ඒ උදව්ව කරන්න හිතෙන විදිහට. ජනාධිපතිවරයාට ලියුමක් ලියනවා නම් මම ජනාධිපතිවරයාට ඒක ගැන අවධානය යොමු කරන්න හිතෙන විදිහට ලියන්න ඕනේ. එතකොට අර මේ අරමුණ ඉටු වෙන්නේ නැත්නම් ලේඛනයෙන් වැඩක් නැහැනේ. දැන් අපි හිතමුකෝ
මම ලේඛනයක් ලියනවා. ඒ ලේඛනයේ පෝස්ටරයක් කියලා. එතන මම මොකද කරන්නේ? පෝස්ටරයක් ගහනවා. පෝස්ටරේ ගහනවා මං ඉස්සර ක්ලාස් කරපුවා, ඒ කාලේ කරපුවා, දැන් කොහොමද ඉතිහාස කතන්දර ඔක්කොම දාලා ගුරු මේ ළමයින්ගේ ෆොටෝ දාලා ඒ ගත්ත ළමයින්ගේ ෆොටෝ දාලා පෝස්ටරයක් ගහනවා. චූටි අකුරු වලින් පෝස්ටරයක් තියෙනවා. දැන් ඕක පාරේ යන අය කියවනවද? කියවන්නේ නැහනේ. එතකොට මේ විවිධ ලේඛන රටා භාෂා භාවිතයන් ලේඛන භාවිතයන් තියෙනවා. ඒ අනුව අපි අර අරමුණ ඉටු කරගන්න ගැළපෙන විදිහට පෝස්ටරයක් කියලා කියන්නේ ක්ෂණිකව බලපු ගමන් පණිවිඩය ග්‍රාහකයාට යන්න ඕනේ. අවම වචන ප්‍රමාණයක් ආකර්ශනීය ස්වරූපයකින් පාවිච්චි කරන්න ඕනේ පෝස්ටරයක. එතකොට අර ලේඛනය සම්පාදනය කරන්න ඕනේ ඒ අරමුණින්. ඒතකොට විවිධ ලේඛන රටා නේද? පුවත්පතක වෙනම රටාවක්, නවකතාවක වෙනම රටාවක්, සෙල්ලිපියක වෙනම රටාවක්, කවියක ගීතයක වෙනම රටාවක් නේ. ඊළඟට ලෝකයේ තාක්ෂණික සොයා ගැනීම සිදු වුණානේ, විශේෂයෙන් පරිගණක තාක්ෂණය ලෝකයේ ලේඛන රටාව සම්පූර්ණයෙන් වෙනස් කළානේ. ඊළඟට මුද්‍රණ ශිල්පයේ ගුටෙන්බර්ග්ගේ මුද්‍රණ යන්ත්‍රය නිර්මාණය වීම, චීනයේ මුද්‍රණ ශිල්පය නිර්මාණය වීම. ඒතර මේ සියල්ලම ලේඛන ඉතිහාසය සම්පූර්ණයෙන් වෙනස් කළා. පරිගණකය තුලින් දැන් අපිට කොපි පේස්ට් කරන්න පුළුවන්. තියෙන දෙයක් තව තැනකට යන්න පුළුවන්. දැන් ඉස්සර යතුරු ලියනයෙන් අපි ලියනකොට අපිට එහෙම කරන්න බෑ. දැන් ෆොන්ට් සයිස් වෙනස් කරන්න, ඒ කියන්නේ අකුරු සයිස් එක වෙනස් කරන්න පුළුවන්. අපි ටයිප් කරලා වෙන අකුරු හැඩයක් පාවිච්චි කරන්න පුළුවන්. අපි ඒකට ෆොන්ට් කියලා කියනවා. නේද? එතකොට මේ තාක්ෂණික දියුණුවත් එක්ක ලේඛනය සම්පූර්ණයෙන්ම වෙනස් වෙලා. ඊළඟට ප්‍රශස්තයි කියන්නේ විශිෂ්ටයි කියන එක, ඊටාම උසස් කියන එක. ප්‍රශස්ත ලේඛනයක් කියලා කියන්නේ ඊටා උසස්, ඊටා ඉහළ වටිනාකමකින් යුතු ලේඛනයක් කියන එක. දැන් ප්‍රශස්ත ලේඛනයක් නම්, ඒ ලේඛනයේ විශිෂ්ට ලේඛනයක් නම්, ඒ ලේඛනයේ ඊටාම උසස් ලේඛනයක් නම්, ඒ ලේඛනයෙන් එකදු වචනයක්වත් අයින් කරන්න බෑ. මොකද්ද මේ කියන්නේ? එකම වචනයක්වත් අයින් කරන්න බෑ. ලේඛනයක් සංස්කරණය කළා නම් අපිට පුළුවන් පුතේ ලේඛනයක් නැවත නැවත සංස්කරණය කරලා ඊටාම හොඳ ලේඛනයක් බවට, ප්‍රශස්ත ලේඛනයක් බවට පත් කරන්න. මාටින් වික්‍රමසිංහගේ නවකතාව ප්‍රශස්ත ලේඛනයක්. ඒ ප්‍රශස්තයි කියන්නේ එහි එකදු අනවශ්‍ය වචනයක්වත් නැහැ. එකදු අනවශ්‍ය යෙදුමක්වත් නැහැ. එකදු අනවශ්‍ය භාෂාවක්වත් නැහැ. එහෙම නැත්නම් ඒ එක වචනයක්වත් අපිට අයින් කරන්න පුළුවන්ද? බෑ. එකදු වචනයක්වත් අනවශ්‍ය නැත්නම් එකක්වත් අයින් කරන්න බෑ. ඒ නිසා අපි කියනවා ප්‍රශස්ත ලේඛනයකින් එක වචනයක්වත් අයින් කරන්න බෑ කියලා. ඊළඟට භාෂාවේ නියමිත සම්ප්‍රදාය, නීති රීති, යෙදුම්, ව්‍යාකරණ තියෙනවානේ. ඒව ඕනෙමයි ලේඛනයේට. සම්ප්‍රදායේ ලියන විදිය ඕනේ, රටාව ඕනේ. එතකොට භාෂා ව්‍යාකරණ තුල ලියන්න බෑනේ. නේද? යෙදුම් උපමා රූපක සංඥා සංකේත වගේ දේවල්. ඊළඟට මම නම් මේ අපි නම් මෝ ඒ කියන්නේ අපි ව්‍යාකරණ විදියට නේද ඉගෙන ගන්න. සිංහල කරන අපිට hinaවේ මේක අහලා. නේද? හැබැයි ව්‍යාකරණ ඊළඟට විරාම ලක්ෂණ වගේ දේවල්, නැවතීම තිත, කොමාව, ඒ වගේ දේවල්. ඒ සියලු දේවල් අපි අනිවාර්යයෙන්ම ප්‍රශස්ත ලේඛනයකින් බලාපොරොත්තු වෙනවා. ඒ වගේම ඒවා නැත්නම්, ව්‍යාකරණ නැත්නම්, විරාම ලක්ෂණ නැත්නම්, රීති නැත්නම්, යෙදුම් නැත්නම්, සම්ප්‍රදායන් අපි දන්නේ නැත්නම් අපිට ලේඛනය දෙන්න බෑ. එහෙමනම් ලේඛනයේ ඉදිරිපත් කරන විවිධ ආකෘති තියෙනවා. මොනවද මේ ආකෘති කියලා කියන්නේ? පෝස්ටර් එක කියන්නේ එක ආකෘතියක්, බැනර් එක කියන්නේ තව ආකෘතියක්, නවකතාව කියන්නේ තව ආකෘතියක්, කෙටි කතාව කියන්නේ තව ආකෘතියක්, සෙල්ලිපිය කියලා කියන්නේ තව ආකෘතියක් නේ, ලීෆ්ලට් එක කියන්නේ තව ආකෘතියක්. විවිධ ආකෘති වලට ලේඛන ඉදිරිපත් කරන්න පුළුවන්. ඊළඟට විවිධ ලේඛන රටා සහ ලේඛන ආකෘති අධ්‍යයනය කරන්න ඕනේ හොඳ ලේඛකයෙක් වෙන්න නම්. දැන් ලෝකයේ තියෙන එක් එක් පුද්ගලයන්ගේ ලේඛන අපිට අධ්‍යයනය කරලා අපිට හොඳ ලේඛකයෙක් වෙන්න පුළුවන්. මට ඕනේ නම් හොඳ ලේඛකයෙක් වෙන්න, හොඳින් මේ ලේඛනයේ දෙන්න, හොඳින් ජනමාධ්‍ය තුළ ලේඛනයේ විදිහට භාෂාව භාවිත කරන්න මට පුළුවන්. අනිත් අයගේ ලේඛන, වෙනත් නිර්මාණකරුවන්ගේ ලේඛන, ලේඛකයින්ගේ ලේඛන අධ්‍යයනය කරන්න. එතකොට මට මගේ අඩුපාඩු, මගේ හීනකම්, මගේ අඩුකම් ඒවා හදාගෙන මට හොඳ ලේඛකයෙක් විදිහට හොඳ ලේඛනයක් ඉදිරිපත් කරන්න පුළුවන්කම තියෙනවා දරුවනේ. එතකොට මම ටිකක් වේගෙන් මේ සාකච්ඡා කරන්නේ. ඊළඟට මේ ලේඛනය අපිට මොන වගේද භාවිත කරන්න පුළුවන්? එක ගුවන් විදුලියේදී පුළුවන්ද? පුළුවන්. රූපවාහිනියේදී පුළුවන්ද? පුළුවන්. පුවත්පතේදී පුළුවන්. පුවත්පතේ නම් අපිට පැහැදිලිව පුළුවන් කියලා. ගුවන් විදුලිය. දැන් ගුවන් විදුලියක ඔබ දන්නවද හැම ප්‍රවෘත්තියකටම පිටපතක් තියෙනවා කියලා?
වාර්තා වැඩසටහන් වලට පවා පිටපත් තියෙනවා. නේ? එතකොට ගුවන්විදුලියේ සජීවී වැඩසටහනකට හැර අනිකුත් සියලු වැඩසටහන් වලට පිටපතක් තියෙනවා. ඒතර මේ පිටපත ලේඛනයක්. රූපවාහිනියටත් ලියනවා. රූපවාහිනිය ලියනවා තිරය මත ලියනවා. රූපවාහිනී නාට්‍ය පිටපත් ලියනවා. ප්‍රවෘත්ති රචනා කරනවා. ප්‍රවෘත්ති කියන්නේ නිර්මාණය කරනවා නෙවෙයි. තොරතුරු හොයාගෙන රචනා කරනවා. වාර්තා වැඩසටහන් වල පිටපත් ලියනවා. රූපවාහිනියේ හරිනම් රියැලිටි වැඩසටහන් හැර සියලු ඒ වගේ ලේඛනයේ තියෙනවා. ඒ කියන්නේ ලේඛනය කියලා කියන්නේ මූලික පිටපතක් තියෙනවා. දැන් රියැලිටි කියලා කියන්නේ පිටපතක් රහිත දෙයක්නේ. රියැලිටි නැත්නම් ඔය යථාකාර කියලා අපි කියන්නේ ඔය සුපර් ස්ටාර්, ඩ්‍රීම් ස්ටාර්, ස්ටාර් මේ ස්ටාර් කියලා. ඔය ස්ටාර් වැඩසටහන් වල රියැලිටි වල මූලිකම ලක්ෂණය වෙන්නේ එය පිටපත රහිත සජීවී වීම. එතකොට එහෙම අපි පිටපත් රහිතයි කියලා කියන රියැලිටි වල පවා දැන් පිටපත් සකස් කරනවා. ඒක අපි දකිනවා අපිට පේනවා පිටපතකට තමයි වැඩ කරන්නේ කියලා. එහෙමනම් දරුවනේ මතක තියාගන්න අපි රූපවාහිනිය තුළ, ගුවන්විදුලිය තුළ සහ පුවත්පත තුළ කියන මේ මාධ්‍ය තුන තුළම තාම ප්‍රබල විදිහට ලේඛනය පාවිච්චි කරනවා. එහෙනම් අපි කතා කළේ පුවත් ජනමාධ්‍ය තුළ භාෂා භාවිතය සම්බන්ධයෙන් ඒදී අවස්ථා පහක් අපි කතා කළා. භාෂණය, රූපණය, කථනය, ලේඛනය සහ විවරණය කියන කාරණා. මේ එකිනෙක කාරණා ඔබට පැහැදිලි කරන්න පුළුවන් වෙන්න ඕනේ. මේ එකිනෙක කාරණා අතර අන්තර් සබඳතාවක් ඔබ අඳුර ගන්න ඕනේ. මේ එකිනෙක කාරණා වලට උදාහරණත් ඔබ මතක තියාගන්න ඕනේ. එහෙමනම් අදට ඔබෙන් සමුගන්නවා. අපි තව දවසක හමු වෙමු ඊළඟ කොටසින් භාෂාව සහ sannivedanaya කියන පාඩමේ. ඔබට ආයුබෝවන්.